තාක්ෂණයේ ස්මාර්ට් විදිහට දකින්න කැමති ඔයාලව අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා SL Tech Master YouTube channel එකට. හැමදාම වගේ ඔයාලා නොදන්න වැදගත් මාතෘකාවක් ගෙනලා තියෙනවා අද ඔයාලත් එක්ක කතා කරන්න. අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ Facebook poll එකක්. ඔයාගේ ෆෝන් එකම ඉතා පහසුවෙන් දාන්නේ කොහොමද කියලා. ඉතින් මේ වෙනකන් කිසිම විදිහක් තිබුණේ නැහැ Facebook එකට poll එකක් ඔයාගේ ෆෝන් එකෙන් අප්ලෝඩ් කරන්න. ඉතින් මේ විදිහ මම ක්‍රමයක් හොයාගෙන තියෙනවා Facebook එකට poll එකක් ඔයාගේ ෆෝන් එකෙන්ම අප්ලෝඩ් කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ poll එක ඔයාගේ ෆෝන් එකෙන්ම අප්ලෝඩ් කරන්න කියලා. එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන් පල්ලා තියෙන subscribe button එක ඊට පැත්තට bell icon එක ඒකත් click කරලා මාත් එක්ක යමු වීඩියෝ එකට. poll එකක් කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති අය ඉන්නවනම් මම ඉස්සලාම ඒ අය වෙනුවෙන් poll එක කියන්නේ මොකක්ද කියන එක හඳුන්වන්න. poll එකක් කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඔයා Facebook එකේ wall එකේ උඩට පහළට යනවා නම් අනිවාර්යෙන් මෙන්න මේ වගේ දේවල් ඇති තරම් දැකලා ඇති. ඉතින් poll එකක් කියන්නේ මෙන්න මේ වගේ දෙයකට ඔයාට පුළුවන් මෙතනින් ගිහිල්ලා එයාලා අපිට දීලා තියෙන පිළිතුරු දෙකෙන් කැමති එකක් ටච් කරලා ඔයාගේ කැමැත්ත දක්වන්න. ඉතින් මේ දවස්වල ගොඩක් ඔයාට දකින්න ඇති wall එකේ ඡන්ද. ඉතින් අර පක්ෂයට මේ පක්ෂයට කියලා පක්ෂ දෙකක් වෙන් කරලා ඔයාලා කැමති පක්ෂ මොකක්ද කියලා එයාලා අහලා අපේ කැමැත්ත අපිට පළ කරන්න පුළුවන් විදිහට ඕන තරම් polls දාලා තියෙනවා. ඉතින් ඔයාලා මේ වෙනකොටත් ඒවත් දැකලා ඇති කියලා මම හිතනවා. අන්න ඒ විදිහේ poll එකක් ඔයාලා කැමතිම විදිහට ඕනම දෙයක් ඔයාලගේ ප්‍රේක්ෂකයන් එහෙම නැත්නම් ඔයාගේ page එකේ followers ලගේ කැමතිම දෙයක් අහන්න පුළුවන් විදිහට මෙන්න මේ විදිහට poll එකක් දාන විදිහ තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ වැඩේ කරගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකෙන්ම PC එකක් තියෙන කෙනෙක් නම් PC එකේ කෙලින්ම FB එකට ගියාට පස්සේ ඉතින් ලෙහෙසියෙන් poll එකක් හදාගන්න ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකක් තියෙන කෙනෙක්ටත් මේ වෙද්දි Facebook app එකේ කිසිම option එකක් අපිට බලා ගන්න බෑ මෙන්න මේ විදිහට poll එකක් ඇඩ් කරගන්න. ඉතින් ඒ විදිහටම smartphone එකෙන් පුළුවන් අපිට මේ විදිහට poll එකක් ඇඩ් කරගන්න වෙනස්ම විදිහකින්. අපි බලමු එහෙනම් කොහොමද මේ විදිහට poll එකක් ඔයාගේ ෆෝන් එකෙන්ම ඔයාගේ Facebook එකට ඇඩ් කරගන්න කියලා. මේ විදිහේ poll එකක් දාගන්නකොට ඔයාට ඉස්සෙල්ලාම Facebook page එකක් තියෙන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයා Facebook page එක admin කෙනෙක් නම් එහෙමත් නැත්නම් ඔයා Facebook page එකක් manage කරන කෙනෙක් නම් එහෙමත් නැත්නම් ඔයා Facebook page එක editor කෙනෙක් නම් ඔයාට මෙන්න මේ විදිහට Facebook app එක open කරගෙන උඩ තියෙන item area තුන click කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ නමට යටින් වැටෙනවා නම් pages වල නම් ඔයා මේ විදිහට page එකක් manage කරන කෙනෙක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් ඔයා Facebook එක admin කෙනෙක්ද කියලා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ කෙලින්ම ඔයාගේ ෆෝන් එකෙන් Chrome browser එක open කරගන්න එක. ඒකල ඔයා උඩ search bar එකේ ගහන්න ඕනේ Facebook Creator Studio කියලා. Facebook Creator Studio කියලා. ඒකල ඔයා search එකක් දීපු ගමන්ම මෙන්න මේ විදිහට Google එකේ load වෙලා පෙන්නන පළවෙනි link එක Facebook Creator Studio කියලා ඔයාට තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයා අන්න ඒක මෙන්න මේ විදිහට click කරන්න ඕනේ. Facebook Creator Studio කියන වෙබ් එකට ඔයා log වෙන්නේ පළවෙනි වතාවට නම් අනිවාර්යයෙන්ම ඔයාට ඔයාගේ password එකයි mail එකයි ගහලා මේකට log වෙන්න ඕනේ. මම කලින් පාරක් මේකට log වුණ නිසා මට ආපහු මේකේ type කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් SL Tech Master කෙනෙක්ට එහා පැත්තේ පුංචි ඊතල කෑල්ලක් තියෙනවා. ඒක click කරලා බලා ගන්න පුළුවන් ඔයා මේ page එකේ admin කෙනෙක්ද එහෙමත් නැත්නම් editor කෙනෙක්ද එහෙමත් නැත්නම් ඔයාට තව pages තියෙනවා නම් එතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ආපහු screen එකේ පහළට යද්දී ඔයාට බලා ගන්න පුළුවන් go to full site කියලා එකක් තියෙනවා. go to full site කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔයා click කරන්න ඕනේ. ඒක උඩ click කරාට පස්සේ automaticallyම ඔයාගේ phone එකේ browser එකේ screen එක desktop version එකකට convert වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. උඩටම වෙන්න තියෙනවා post something කියලා එකක්. අන්න ඒක උඩ ඔයා click කරන්න ඕනේ. ඒක click කරාට පස්සේ මේ විදිහට screen එකේ side එකේ යම්කිසි දෙයක් load වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් එතන load වෙන්නේ ඔයාට අදාළ post එක video එකක් නම් photo එකක් නම් poll එකක් නම් එතනින් select කරගන්න. ඉතින් ඔයා poll එකක් දාන නිසා poll කියන එක එතන select කරගන්න. poll එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට poll එකක් create කරන්න එනවා. ඉතින් මම මෙන්න මෙතන මගේ poll එක විදිහට දා ගන්නවා. තාම SL Tech Master subscribe කරේ නැද්ද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට එතන type කරගන්නවා. ඔයාටත් පුළුවන් ඔයා කැමති poll එකක් ඔයාගේ page එකේ මෙන්න මේ විදිහට type කරලා එතනට add කරගන්න.
ඒත් එක්කම ඔයාට බලා ගන්න පුළුවන් පහළ ඔප්ෂන්ස් කියලා තීරු දෙකක් තියෙනවා. ඉතින් ඔයාට කැමති විදිහට මෙන්න මෙතනට ඔප්ෂන්ස් සෙට් කරගන්න පුළුවන්. මම පළවෙනි තීරුවට කරා කියලා දාගන්නවා, දෙවෙනි තීරුවට නෑ කියලා දාගන්නවා. ඒත් එක්ක මේ ඔප්ෂන්ස් කියන තීරුව අයිනට බලාගෙන යද්දි එතන ඉමේජ් එකක් වගේ අයිකන් එකක් තියෙනවා. ඔයාට පුළුවන් එතන ඉමේජ් එක ක්ලික් කරලා ඔයාගේ ඔප්ෂන්ස් බෑග්ග්‍රවුන්ඩ් එකට ඔයා කැමති ෆොටෝ එකක් වුණත් අප්ලෝඩ් කරන්න. ඒත් එක්කම ඔයාට පේනවා පල්ලා ටයිම් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්නේ ටයිම් කියන එකට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයා කැමති විදිහට මේ පෝල් එක කොච්චර දවස් තියෙන්න ඕනද, කොච්චර වෙලාවක් තියෙන්න ඕනද, සතියක්, මාසයක්, එහෙමත් නැත්නම් දින කිහිපයක්, පැය ගාණක් යන්න ඒ විදිහට කස්ටමයිස් කරගන්නත් ඔයාට පුළුවන්. මේක දැන් පබ්ලිෂ් කරගන්න අපිට ඒත් එක්කම ස්ක්‍රීන් එකේ පහළට යන්න වෙනවා. මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එකේ පහළට ගියම පබ්ලිෂ් කියලා බටන් එකක් තියෙනවා. ඔයා අන්න එක ක්ලික් කරපු ගමන් මෙන්න මේ විදිහට ඔයාගේ Facebook page එක ආපහු රීලෝඩ් වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. හරි, දැන් අපේ පෝස්ට් එක වැටිලා තියෙන්නේ. දැන් අපි යන්නේ අපේ Facebook app එකට ගිහිල්ලා app එකෙන් page එකට ගිහිල්ලා page එකෙන් බලන්න මේ අපි දාපු පෝල් එක අපි දාපු විදිහටම හරියටම අපේ Facebook page එකට ඇඩ් වෙලාද කියලා. ඉතින් මේ විදිහට මම Facebook page එකට ගිහිල්ලා පහළට යනවා. ඔව්, දැන් මට බලා ගන්න තියෙනවා තාම SL Tech Master subscribe කරේ නැද්ද කියන පෝල් එක. ඒකේ තියෙනවා කරා කියන ඔප්ෂන් එක, නෑ කියන ඔප්ෂන් එක. අපි දාගත්ත විදිහට මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් පුළුවන් අපිට කැමති විදිහට කරා නම් කරා කියලා වෝට් කරන්න, කරේ නැත්නම් නෑ කියලා වෝට් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතා සරලව ෆෝන් එකෙන් ඔයාට කැමති විදිහට පෝල් එකක් ඔයාගේ page එකට අපි අද ඇඩ් කරගත්තේ. මම අද ඔයාලට අරගෙන ආපු වීඩියෝ එකත් ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා මම හිතනවා. මොකද මේ වලට Facebook app එක ගොඩක් දෙනා පාවිච්චි කරනවා. ඉතින් Facebook app එකෙන් කරන්න බැරි දෙයක් ගැන තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මම Facebook page එකක් කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම්, එහෙම නැත්නම් දැනටමත් Facebook page එකක් කරන කෙනෙක් නම්, ඔයාගාව තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විතරයි නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙයි. ඔයාගේ page එකෙත් මෙන්න මේ විදිහට ඉතා පහසුවෙන් පෝල් එකක් ඇඩ් කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලා හැමෝම මාත් එක්ක දිගටම එකතු වෙලා ඉඳී කියලා. ඒ වගේම මතක් කරනවා ඔයා තාම මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ දැන් පල්ලා තියෙන subscribe button එක ඊට හැම තියෙන bell icon එක ඒකත් click කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් ඔයාලගේ අදට සමු කරනවා හැමෝටම සුබම සුබ දවසක්.